හයි ගයිස් අදත් පටන් ගන්න යන්නේ ලික්විඩ් ෂෝ. ඉතින් ඔයාලා දන්නවා පහුගිය දවස් ටිකේ මම හිතන්නේ හරියට මාසයකට වඩා අපිට ඔයාලට ප්‍රෝග්‍රෑම් එකක් කරන් එන්න බැරි වුණා. හේතුව තමයි මේ තිබ්බ කොරෝනා ප්‍රශ්නෙත් එක්ක. ඉතින් අද වෙනස්ම වෙනස් විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් ඔයාලට අරන් ආවිල්ලා තියෙන්නේ. අලුත්ම ප්‍රෝග්‍රෑම් එකක්. ඔයාලා බලන්න ඇති මොනවද මේ ගොඩක් බොටල්ස් මෙතන තියෙන්නේ කියලා. හයි ඔයාලට මතක ඇති අපි එකසරයක් කරා වීඩියෝ එකක් රුපියල් 2000ට වඩා අඩුවෙන් කොහොමද 5 ස්ටාර් හෝටල් එකකින් බොන්නේ කියලා. ඉතින් අද කරන්න යන්නේ ඒ වගේම දෙයක් තමයි. අද කරන්න යන්නේ අපිට රුපියල් 2000ක් අතේ තියෙනවා නම් අපිට ගන්න පුළුවන් හොඳම රුපියල් 2000ක් අතේ දිනන අපිට ගන්න පුළුවන් හොඳම ඇරක් බොටල් එක මොකක්ද කියන එක තමයි අද බලන්න යන්නේ. ඉතින් ඒකට ගැලපෙන බොටල්ස් කීපයක් මම ගෙනත් තියෙනවා. ඉතින් අපි යම් බලන්න වීඩියෝ එකට වැඩි දුර කතා නැතුව රුපියල් 2000කට වඩා අඩුවෙන් අපිට ගන්න පුළුවන් හොඳම ඇරක් බොටල් එක මොකක්ද ලංකාවේ කියන එක. හරි. ඒකට අපි ගෙනත් තියෙනවා ලංකාවේ ඇරක් ප්‍රොඩියුස් කරන කම්පැනිස් වලින් ඒ කට්ටියගේ විවිධ වර්ගයේ ප්‍රොඩක්ට් අපි ගෙනල්ලා තියෙනවා. හොඳ ප්‍රොඩක්ට් මිනිසුන්ගේ කමෙන්ට්ස් හොඳ කමෙන්ට්ස් තියෙන අපි බීලා බල්ලා තියෙන හොඳ ප්‍රොඩක්ට්ස් ටිකක් අපි ගෙනල්ලා තියෙනවා. හරි අපි ඉස්සෙල්ලාම පටන් ගත්තොත් මගේ වම් අත පැත්තෙන් මයිගාව මෙතන තියෙනවා IDL ලගේ බ්ලැක් ලේබල් ඇරක් එක. ඊළඟට මයිගාව තව එකක් තියෙනවා බ්ලූ සපායා ඒකත් IDL ලගේ. ඊළඟට තියෙනවා මයිගාව ගෝල් ලේබල් මෙන්ඩිස් ඇරක් එක. ඊට පස්සේ තියෙනවා ෆවුන්ඩර් රිසර්ව් ඇරක් එක ඒකත් ඇවිල්ලා මෙන්ඩිස්ටගේ. ඊළඟට අපි හැමෝම දන්න රොක්ලන් ඩබල් ඩිස්ටිල් ඊළඟට රොක්ලන් ඕල්ඩ් ඇරක් ඒ වගේම DCSL ඕල්ඩ් ඇරක් මේ ටික තමයි අද අපි රිවියු කරන්න යන්නේ. මේවා එකින් එකට කොහොමද වෙනස් වෙන්නේ කියන එක තමයි අද අපි බලන්න යන්නේ. ඉතින් ඉස්සරහට බලන් ඉන්න ඔයාලට ගොඩක් දේවල් ඔයාලා නොදන්න ගොඩක් දේවල් අද ලික්විඩ් ෂෝ එකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. හරි ඊළඟට අපි කතා කරන්න යන්නේ දැන් කිව්වත් වගේ මොකද්ද අපිට ගන්න පුළුවන් රුපියල් 2000ට වඩා ගන්න පුළුවන් හොඳම ඇරක් එක ගැන තමයි අපි කතා කරන්න යන්නේ. හරි ඊට කලින් මම දෙයක් කියන්න යන්නම්. ඒක ඔයාලට ගොඩාක් වෙලාවට වැදගත් වෙයි. ඒ කියන්නේ අපි කොහොමද ඇරක් එකක් හරියට චේස කරන්නේ කියන එක. අපි මීට කලින් වැඩසටහන් වලත් අපි ඒ ගැන හරියටම කතා කරලා තියෙනවා. ඉතින් ඒ වුණාට සමහර වෙලාවට අපි දකිනවා ඔයාලා ගොඩාක් වෙලාවට චේස කරන්නේ එහෙම නැත්නම් ඔයාලා සැන්ඩි කරන්නේ ගොඩාක් විදිහට ඇරක් වැරදියට කියන එක මම දැකලා තියෙනවා. හරි. ඒක ඉස්සෙල්ලා ඒකින් ද අදාලි අපි මුලින්ම ඉගෙන ගමු කොහොමද ඇරක් එකක් චේස කරන්නේ කියන එක. හරි. එහෙනම් අපි බලමු කොහොමද හරියටම ඇරක් එකක් චේස කරන්න කියලා. රයිට්. අපිට ඒකට ඕන වෙන ඇරක් ඊළඟ තමයි අපිට ඕන වෙනවා ඒකට සෝඩා. ඉතින් මේ දෙක තමයි අපිට ස්පෙෂලි ඕනේ වෙන්නේ ඇරක් එකක් බොද්දි මොනවද හරියට ඒක චේස කරන්න කියන එක බලන්න. රයිට්. හරි. මම මේ IDL ලගේ බ්ලැක් ලේබල් කියන ඇරක් එක තමයි ඒකට යූස් කරන්නේ. ඒක ගැන පස්සේ කතා කරන්නම්. ඊට කලින් ඔයාලට චේස කරන එක තමයි මම මේ පෙන්වන්න හදන්නේ. හරි. මේ විදිහට අපි ඇරක් එකතු කරොත් අපි උදාහරණයක් විදිහට හිතුවත් මෙතන තියෙනවා ML 50ක් කියලා. ඒ කියන්නේ මිලිලීටර් 50ක් අපි ඇරක් එකතු කරොත් ඊළඟට අපි අනිවාර්යයෙන්ම සෝඩා එකතු කරන්න ඕනේ මිලිලීටර් 100ක්. මේ විදිහට තමයි හරියටම ඇරක් එකක් චේස කරන්නේ. ගොඩාක් වෙලාවට ඔයා හිතනවා ඇති ඇයි මේකට සෝඩම චේස කරන්න ඕනි ඇරක් වගේ දෙයකට සෝඩම චේස කරන්න ඕනි ඇයි කියන කාරණාව. රයිට්. මම ඒ ගැන මෙහෙම කතා කරන්නම්. සෝඩා කියන්නේ මොනවද? සෝඩා කියන්නේ ඇත්තටම සෝඩා වෝටර් කියන්නේ කාබොනේටඩ් වෝටර්. කාබොනේටඩ් වෝටර් කියන්නේ ඒක එකතු කරලා හදලා තියෙන්නේ වතුරයි කාබන් ඩයොක්සයිඩ්. මේ වෙලාවේදී අපි හැම වෙලෙම වැදගත් විදිහට බලන්න ඕනි අපි තෝරගන්න ඕනි හොඳ පිරිසිදු වතුර සහ කොලිටි කාබන් ඩයොක්සයිඩ් එකතු කරපු සෝඩා එකක් හැම වෙලෙම යූස් කරන්න ඕනේ. රයිට්. මේ සෝඩා එකෙන් වෙන දේ තමයි මේක ගොඩක් වෙලාවට ලොง ඩ්‍රින්ක් එකක්. මේක අපිට ගොඩක් වෙලාවට එන්ජොයි කරන්න පුළුවන් එක දිගට. අපි මේක ගත්ත ගමන් ගුඩුස් ගහලා දාන්නේ නැහැ. මම ගොඩක් වෙලාවට දැකලා තියෙනවා අපේ අය ගොඩක් වෙලාවට ගත්ත ගමන් උගුරෙන් පල්ලෙහාට ඒක කිසිම රසක් නොදෙනි. ඒක බීලා දාන. ඇත්තටම එහෙම නෙවෙයි. මේ ඇරක් කියන එක ඔයාලට හෙමින් බොන්න තියෙන ඩ්‍රින්ක් එකක් තමයි. ගොඩක් වෙලාවට එහෙම බොන අයට එහෙම බොන එකේ මම ලොකු වරද්දක් දකින්නේ නැහැ. ඒ වුණාට දීර්ඝ කාලීනව එහෙම බොද්දි අපේ අභ්‍යන්තර අවයව වලට ගොඩක් වෙලාවට හානි වෙන්න තියෙන අවකාශය වැඩි වෙනවා. ඒක නිසා හොඳම දේ තමයි අපි මේ වගේ සෝඩා එකක් චේස කරන එක.
ඊළඟ කාරණාව තමයි සෝඩා එකක් චේස කරන එකෙන් තව තියෙන වැදගත් කාරණාව අපි මොකක් හරි ලොකු රසයක් තියෙන දෙයක් මොකක් හරි රසයක් තියෙන දෙයක් මේ චේස එක වෙනුවට පාවිච්චි කරොත් අපිට මේ ඇරක් එකෙන් එන්නේ අපි පාවිච්චි කරන ලික එකේ එන්නේ ඒක රහ නැත්තම් ලික එකේ රහ නෙවෙයි ඉතින් ඇත්තම සෝඩා එකක් ගොඩාක් වෙලාවට ස්මූත් ඒක නිසා ඒකේ ටේස්ට් එකක් වෙන ටේස්ට් එකක් නැහැ ඒක නිසා අපිට ලික එකේ රහ කිසිම අමාරුවක් නැතුව ස්මූත්ව අපිට ඒක ෆීල් කරන්න එහෙම නැත්තම් විඳින්න සෝඩා එකක් අපිට පාවිච්චි කරන එකේ අවකාශය ලැබෙනවා අපි හැමදාමත් කියනවා වගේ බොන එක තියෙන්නේ බොන වෙලාවට විඳවන්න නෙවෙයි ඒක විඳින්න තියෙන්නේ ඒක නිසා හරි ප්‍රමාණයට බොන්න හරි ප්‍රමිතියට බොන්න ඒ ප්‍රමිතියට බොද්දි ඒකට යොදා ගන්න පුළුවන් විදිහට තමයි අද අපි ඒ සෝඩා එක යූස් කරන විදිහ මේ ඇරක් එක්ක ඔයාලට පැහැදිලි කරේ ඉතින් ඒක ඔයාලේ ජීවිතයට ගොඩක් වැදගත් වෙයි හරි ඊළඟට අපි යන්නේ අද අපි ගෙනල්ලා තියෙන මේ under 2000 කියන්නේ රුපියල් 2000ට වඩා අඩු ලික ගැන රිවියු එකකට අපි බලමු අපිට ගන්න පුළුවන් හොඳම ලික එක මොකද්ද කියන එක හරි අද අපි කතා කරන්න යන්නේ අපි පළවෙනිද රිවියු කරන්න යන ඇරක් එක ගැන. රයිට් මේ තියෙන්නේ ඒ ඇරක් එක. මේක ඇවිල්ලා IDL ලගේ ප්‍රොඩක්ට් එකක්. රයිට්. අද අපි කතා කරන්න යන්නේ අපි කතා කරන්නේ ප්‍රයිස් එක ගැන. ස්පෙෂලි අපි කතා කරන්නේ ප්‍රයිස් එක ගැන රුපියල් 2000ට වඩා අඩු. ඉතින් ඒ විදිහට ගන්න පුළුවන් ඒ ගානට වඩා අඩුව ගන්න පුළුවන් හොඳ බොටල් එකක් තමයි මේ IDL ලගේ Black Label ඇරක් එක කියන්නේ. මේක ඇවිල්ලා රුපියල් 1650ක වගේ මුදලකට තමයි මේක ඔයාලට ගන්න පුළුවන්. දැන් අනිත් ඒවාට සාපේක්ෂව මේකේ බොක්ස් එකක් නැහැ. ඒ වුණාට මේකෙත් සාමාන්‍යයෙන් අපි දන්න ගල්ලරක්කු දන්නවා. අන්නේ ගල්ලරක්කුල වගේම ඒ සම්භවයක් තියෙන ඇරක් එකක් තමයි මේක. හේතුව තමයි මේකේ 100%ක් පොල් තියෙනවා. 97%ක් මොලැසස් රෙඩ් වයිට් ඩිස්ක්‍රීට්. ඉතින් ඒ විදිහට තමයි මේක හදලා තියෙන්නේ. කලිමුත් කිව්වා මේක රුපියල් 1650ක වගේ මුදලකට තමයි අපිට මේක මිලදී ගන්න පුළුවන්. හරි අපි බලමු කොහොමද මේකේ ඇරෝමා එක ඊට පස්සේ කොහොමද මේකේ ෆ්ලේවර් එක කියන එක රයිට් ඇරෝමා එක ගොඩක් වෙලාවට හොඳ යන් ස්ප්‍රිට් එක ඇරෝම එකක් එන්නේ ගොඩක් වෙලාවට අර කොකනට් ඒ ස්මෙල් එක ඒකේ එනවා. ඉතින් ඒ විදිහට තමයි ඇරෝම එක ගැන කියන්න තියෙන්නේ. කල එක නෝමල් අපි දන්න විදිහට සාමාන්‍ය අරක්කොල කල එක තමයි තියෙන්නේ. අපි එකතු කරලා බලමු සෝඩා. ඊළඟට අපි කොහොමද මේකේ ෆ්ලේවර් එක කියලා බලන්න යන්නේ. අතරම මේකේ කිසිම හාෂ්නස් එක කියන්නේ අමාරු ගතියක් උගුරට දැනෙන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳ රසයකින් එක හොඳ රිච් ෆ්ලේවර් එකක් තියෙනවා ඒකේ. ඒ වගේම තමයි මේකේ ගොඩාක් වෙලාවට මම දැකලා තියෙනවා මේකේ ගොඩාක් වෙලාවට උදේට හැංඕවර් එක ගොඩාක් වෙලාවට අඩු ඩ්‍රින්ක් එකක්. ඉතින් අර බජට් රේන්ජ් එකේ ගන්න පුළුවන් හොඳ බෝටල් එකක් තමයි මේ Black Label ඇරක් එක ඇවිල්ලා IDL ලගේ. රයිට්. අපි ඊළඟ බෝටල් එකට යන් කොහොමද ඒක කොයි වගේද කියලා බලන්න. අපි ඊළඟට කතා කරන්න යන්නේ IDL ලගේ තවත් ප්‍රොඩක්ට් එකක් ගැන. මේකේ නම ඇවිල්ලා Blue Sapphire. මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට බලා ගන්න පුළුවන් අරකට වඩා බැලූ බැල්මටම මේක බොක්ස් එකක් එන්නේ ලස්සන බොක්ස් එකක්. මේකේ ගොඩක් දේවල් ලියලා තියෙනවා. මේක ලියලා තියෙනවා මේක ISO certified beverage drink එකක් කියලා. ඒ වගේම තමයි මේ කට්ටිය මේක ලියලා තියෙනවා. අර අපි කලින් කතා කරා වගේ best to use with soda and ice කියලා. හරි. ඒ වගේ ඔයාලට guidelines ගොඩක් දීලා තියෙනවා. ලස්සන බොක්ස් එකක්. ඒ කට්ටියගේ logo එක ගහලා තියෙනවා. blue sapphire එකක් මෙතන දාලා තියෙනවා. රයිට් ඒ ටික තමයි අපිට පිටතින් බොක්ස් එක දැක්කම කියන්න පුළුවන් මේක අපිට ඕන තැනකට මේ වගේ ලස්සනට ගෙනියලා හොඳ ඩීසන් විදියට බොන්න පුළුවන් මොකද මේකේ බොක්ස් එකක් තියෙන හින්දා හරි දැන් අපි බොක්ස් එක කඩලා බලමු මොකද්ද කොයි වගේද බෝතලේ කියලා රයිට් මෙන්න මේ වගේ තමයි මේකේ බෝටල් එක තියෙන්නේ
මේ බොටල් එක දිහා බලපුවාම බොටල් එක නිකන් අමුතුම කොටු හැඩයකට තියෙන බොටල් එකක් තමයි මේක. අපි කලින් කතා කරපු බ්ලැක් ලේබල් එක වගේම තමයි මේකත් බ්ලෙන්ඩඩ් ඇරක් එකක්. බ්ලෙන්ඩඩ් කියන්නේ ඇරක් එකක් කියන්නේ දෙකක් මික්ස් කරලා ඇරක් දෙකක් මික්ස් කරලා හදපු ඇරක් එකකට තමයි බ්ලෙන්ඩඩ් ඇරක් කියන්නේ. හරි. එතකොට මේකේ තියෙනවා 100ට 5ක් කොකොනට් ස්ප්‍රිට්. ඒ කියන්නේ අර පොල් රාවලින් 100ට 5ක් කරන් තියෙනවා. ඊටු 95ම මේ කට්ටිය අරන් තියෙන්නේ රෙඩ් ෆ්ලැග් ස්ප්‍රිට්. එහෙම නැත්නම් මොලැසස් වලින් තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. රයිට්. ඉතින් ඒ කියන්නේ ඒ ටික තමයි ඒක ගැන කියන්න තියෙන්නේ ස්පෙෂලි. හරි. අපි වැදගත්ම දේ කිව්වේ නෑ මේකේ ප්‍රයිස් එක ඇවිල්ලා රුපියල් 1770ක් වෙනවා. එතකොට අර බ්ලැක් ලේබල් එකත් එක්ක සංසන්දනය කරද්දී ඊටාම සුළු ප්‍රමාණයක් තමයි මේකේ මිල ඉහළ ගිහිල්ලා තියෙන්නේ. හරි. අපි ඊළඟට යන් මේකේ කොහොමද ෆ්ලේවර් එක බලන්න අරකට එක්ක සංසන්දනය කරලා. හරි. අපි යන් කොයි වගේද මේකේ අරෝමා එක කොහොමද මේකේ ෆ්ලේවර් එක වෙන්නේ කියලා බලන්න. කලින් එකට වඩා ටිකක් වැඩියෙන් කොකොනට් ස්ප්‍රිට් වල එහෙම නැත්නම් අර පොල්රා සුවඳ අර රියල් ඇරක් එක්ක එන සුවඳ හොඳට මේකේ දැනෙනවා. හරි. දැන් අපි යන්නේ මේකේ ෆ්ලේවර් එක චෙක් කරන්න. අතරම කලින් එකට වඩා ගොඩක් වෙනස් කියන්නේ ගොඩක් ලොකු ස්මූත් ගතියක් මේක දැනෙනවා. අතරම සාපේක්ෂව මේ ගොඩක් ස්මූත් ඩ්‍රින්ක් එකක්. ඉතින් ඒක නිසා මේ උගුරෙන් පල්ලෙහාට දාගන්න සෑහෙන කට්ටක් කන්න ඕනේ නැහැ. අර උගුර කඩාගෙන යන අර එන අමුතු අමාරු ගතිය මේකේ නැහැ. ඉතින් මමත් බයි එක්ස්පීරියන්ස් මම මේක දන්නවා. මේකත් ගොඩක් වෙලාවට හැංඕවර් එක ගොඩක් වෙලාවට අඩු ඩ්‍රින්ක් එකක්. ඒ වගේම රුපියල් 1770කගේ ප්‍රයිස් එකකට ගන්න පුළුවන් හොඳ ඩ්‍රින්ක් එකක් විදිහට මේ IDL ලගේ බ්ලූ සපාය කියන බෝටල් එක අපිට අඳුරලා දෙන්න පුළුවන්. රයිට්. එහෙනම් අපි යන් ඊළඟ බෝටල් එක මොකක්ද කියලා බලන්න. හරි. අපි ඊළඟට කතා කරන්න යන්නේ අද ගෙනල්ලා තියෙන තවත් ප්‍රොඩක්ට් එකක් ගැන. රයිට්. මේ ආවිලා මෙන්ඩිස් ගෝල්ඩ් ලේබල්. ගොඩක් කලකට ඔයාලා දැකලා ඇති මේ ඇරක් එක. මේකත් එන්නේ ගොඩක් ප්‍රීමියම් ලුක් එකක් තියෙන බොක්ස් එකේ කට්ටිය දාලා තියෙනවා. ඒ වගේම තමයි මේකෙත් එයාලා ගොඩක් විස්තර සඳහන් කරලා තියෙනවා මේකේ මේක ගැන. මේකත් අර කලින් කිව්වා වගේම අර අපි කතා කරේ IDL එකේ කතා කරපු බොටල්ස් දෙක වගේම මේකත් ඇවිල්ලා බ්ලෙන්ඩඩ් ඇරක් එකක්. රයිට්. මේ ඇරක් එක අද අපි කතා කරන්නේ ප්‍රයිස් එක ගැන. එතකොට මේ ගෝල්ඩ් ලේබල් කියන ඇරක් එක වෙන්නේ රුපියල් 1600ක් වගේ ප්‍රයිස් එකක්. ඒ කියන්නේ රුපියල් 2000ට තව 400ක් වගේ අඩුවෙන් අපිට ගන්න පුළුවන් ඇරක් එකක් තමයි මේක. හරි. එහෙනම් අපි මේක අන්බොක්ස් කරලා බලමු කොයි වගේද මේ ඇරක් එක කියලා. රයිට්. මේ විදිහට තමයි මේ ඇරක් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකත් ඇවිල්ලා බ්ලෙන්ඩර් ඩරක් එකක් අර කලින් කිව්වා වගේ මේක 10%ක් කොකොනට් ස්ප්‍රිට් තියෙනවා. ඒ වගේම තමයි පෝටබල් ස්ප්‍රිට් මේකේ 90%ක් තියෙනවා. ඉතින් ගොඩක් ඔය අරක්කු ප්‍රොෆෙෂනල් බොන කට්ටිය අතර ගොඩක් ප්‍රසිද්ධ ඩ්‍රින්ක් එකක් තමයි මේ ඩ්‍රින්ක් එක ඇවිල්ලා. ඉතින් ඊට අමතරව මේකේ ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එක අපිට බලා ගන්න පුළුවන් 133.5ක් තියෙනවා මේකේ ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එක. ඉතින් මේක ඩිස්ට්‍රිල් කරන්නේ මෙන්ඩිස්ලා මෙන්ඩිස් ඩිස්ට්‍රිල්. හරි. අපි බලමු කොහොමද මේකේ ෆ්ලේවර් එක මොන වගේ රහක්ද මොන වගේ සුවඳක්ද තියෙන්නේ කියලා තමයි බලන්න යන්නේ. මේකෙත් ගොඩක් වෙලාවට හරි ස්මූත් ඇරෝම එකක් තියෙනවා. කොකොනට් ස්මෙල් එකක නැත්නම් කොකොනට් රාවල මේ පොල් රාවල ඇරෝම එක මේකේ ගොඩක් වෙලාවට අපිට දැක් ගන්න පුළුවන්. රයිට්. අපි ඊළඟට යන් මේකත් සේල්ස් කරමු සෝඩාත් එක්ක. ඊළඟට බලමු කොහොමද මේකේ ටේස්ට් එක කියන කාරණාව.
වෙනස්ම විදිය වෙනස්ම විදිය ටේස්ට් එකක් අරක්කොල මම ගොඩක් වෙලාවට දැකලා නැති වෙනස්ම විදිය ටේස්ට් එකක් ඇත්තටම මේක ගොඩක් වෙලාවට රිෆ්‍රෙෂින් ගතියක් තියෙනවා අර කිසිම උගුරට අපහසුතාවයක් අමාරුවක් නැතුව උගුරෙන් පල්ලයට දා ගන්න පුළුවන් හරි ස්මූත් ටෙක්ස්චර් එකක් තියෙන අරක් එකක් විදියට මට මේ ගෝල් ලේබල් කියන එක හඳුන්වලා දෙන්න පුළුවන් රයිට් ඒ විදිහට තමයි අපිට ගෝල් ලේබල් එක ගැන කියන්න තියෙන්නේ හරි අපි ඊළඟට කතා කරන්න යන්නේ මෙන්ඩිස් ලගේ තවත් ඇරක් එකක් ගැන මේ ඇරක් එක ඇවිල්ලා මේකට කියන්නේ ෆවුන්ඩර්ස් රිසර්ව් ඇරක් කියලා රයිට් ඒ වගේම තමයි මේකට ගොඩක් ලොකු හිස්ටරියක් තියෙන ඇරක් එකක් ඒක බොටල් එකේ බොක්ස් එකේ ඔයාලට ඒක print කරලා තියෙනවා ඔයාලට බලන්න පුළුවන් ඒ වගේම ඔයාලට බැලූ බැලමට පේනවා මේ බොටල් එක අතට ගත්තාම මේක බොක්ස් එක මේ බොක්ස් එක දිහා බලපුවාම ඔයාලට හොඳට තේරෙනවා මේක ඇවිල්ලා ගොඩක් රිච් ලුක් එකක් තියෙන බොක්ස් එකක් තමයි ඔයාලට මේක දැක ගන්න පුළුවන් වෙන්නේ ඊට අමතරව ගොඩක් දේවල් මේකෙත් ඔයාලට සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් blended with age 15 years coconut spirit මේක අවුරුදු 15ක් ඒජ් කරලා එහෙම නැත්නම් මැචු කරලා තිනවා කියලා මේ කට්ටිය කියනවා කොකනට් ස්පිරිට් එක රයිට් අපි ගිහිල්ලා බලමු කොහොමද මේකේ ඇතුලේ තියෙන බෝටල් එක මොන වගේද කියලා හරි මෙන්න මේ විදිහට තමයි මේ බෝටල් එක තියෙන්නේ මේකේ තර बॉक्स के तिब्ब गोडक तेवाल मे बोटल के सदाहन कर लियन एक अट्टी यूनिक लोगो एक मेक प्रिंट कर लियन वाल बलागान फुलव ये बता मेक गन मेक सी एट सी आम कोकोनट अरा सी एट सी आक पोलराव तमें मेक निष्पादने कर लियन एक मेक अट्टे मेके के लियन अरापि कथागर हमे काली ब्लेंडेड अराक मेक सी एट सी आक कोकोनट अरा එවගේම තමයි මේකේ සැර එහෙම නැත්නම් ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එක 134ක් බලා ගන්න පුළුවන් සාමාන්‍ය හොඳ ස්ට්‍රෙන්ත් එකක් තියෙන බෝටල් එකක්. ඊට අමතරව මේක ගැන අපිට කියන්න තියෙන්නේ මේකේ ප්‍රයිස් එක. අද අපි කතා කරන්නේ ප්‍රයිස් එකනේ. මේක ගොඩක් වෙලාවට මේ ක්වොලිටි එකට ගන්න පුළුවන් සාමාන්‍ය ලොකු ප්‍රයිස් එකක් තියෙන බෝටල් එකක් තමයි මේක රුපියල් 1850ක් වගේ ප්‍රයිස් එකකට අපිට මේක ගන්න පුළුවන්. හරි. දැන් අපි ඊළඟට යන්නේ කොහොමද මේක ඇරෝමා එක කොහොමද මේක ෆ්ලේවර් එක කියලා බලන්න. හරිම යුනික් ඇරෝමා එකක් තියෙන්නේ අර අනිත් හැම එක අනිත් දැන් අපි කතා කරපු අනිත් හැම අරක් එකකටම වඩා මේක ගොඩක් වෙලාවට ටිකක් ස්ට්‍රොง ඇරෝමා එකක් තියෙනවා මේකේ ඒක ඇතුලෙන් හොඳටම අර මේක 100% කොකොනට් අරක් එකක් එතකොට ඒකේ තියෙන කොකොනට් ඇරෝමා එක හොඳටම එනවා රයිට් අපි දැන් මේක ටේස්ට් කරන්න යන්නේ හරි සෝඩා එකතු කරනවා අරෝමා එක ගොඩක් ලොකු අරෝමා එකක් ස්ට්‍රොง අරෝමා එකක් තිබ්බට ෆ්ලේවර් එක හොඳටම බැලන්ස් ඩ්‍රින්ක් එකක් කිසිම හාෂ්නස් ගතියක් එමු නැත්තම් උගුරට කිසිම අමාරු ගතියක් නැහැ උගුරෙන් පල්ලයට යද්දි අර කොකනට් ටච් එක දීගෙන හරි ස්මූත් විදිහට උගුරෙන් පල්ලයට යනවා ඒකේ අර මැචු ගතිය එහෙම නැත්නම් ඒක සෑහෙන කාලයක් කල් තිබ්බ ගතිය හොඳට ඒ ඩ්‍රින්ක් එකෙන් අපිට ඉස්මතු වෙලා පේනවා ඇත්තරම 1850කට වගේ මුදලකට ගන්න පුළුවන් හොඳ බෝටල් එකක් විදිහට මේ ෆවුන්ඩර් රිසර්ව් කියන බෝටල් එක හඳුන්වන්න පුළුවන් රයිට් අපි යන් ඊළඟ බෝටල් එකට එනවා රයිට් ඊළඟට අපි කතා කරන්න යන්නේ රොක්ලන් ඩබල් ඩිස්ටිල් ගැන right ඉතින් ඔයාලට බැලූ බැලමට මේ බොක්ස් එක දිහා බලපුවාම ඔයාලට පේනවා මේක කොළ පාටට තනි කරම මේ පොල් අතු වලින් තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේක ස්පෙෂල් නේම් එකක් යූස් කරනවා ඩබල් ඩිස්ටිල්. ඩබල් ඩිස්ටිල් කියන්නේ දෙවරක් පෙරන ලද අරක්කු. ඒ වගේම තමයි මේකෙත් ගොඩක් දේවල් සඳහන් කරලා තියෙනවා බොක්ස් එක දිහා බැලුවොත් ඔයාලට කියවන්න පුළුවන් මේ කට්ටිය ප්‍රොඩක්ට් එක ගැන ග්‍රීන් ඩිස්ටිල් එක මේක හදන දේවල් ගැන ඒ වගේම මේක 100ට 100ක් කොකනට් වලින් තමයි මේකත් ඩිස්ටිල් කරන්න කියලා ඒ කට්ටිය කියලා දෙනවා මේ අරක් එක ගැන රයිට් එහෙනම් අපි අතුලට ගිහිල්ලා බලමු බොක්ස් එක අතුලට ගිහිල්ලා බලමු මේක ගැන තවත් විස්තර රයිට්
හරි මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් double distill rockland ලගේ බොටල් එක මේක ස්පෙෂාලිටි එක තමයි ඔයාලා දැක්කා දැන් අපි ගොඩාක් වෙලාවට ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එක කතා කරේ ටිකක් අඩු ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එකක් තියෙන දේවල් ගැන හැබැයි මේක ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එක ඔයාලට බලා ගන්න පුළුවන් 37.2ක් තියෙනවා ඒ කියන්නේ පොඩ්ඩක් සැරට ෂොට් එකක් දාන කෙනෙකුට වදින්න ගහන කෙනෙකුට නියම බොටල් එකක් තමයි මේ ඩබල් ඩිස්ටිල් කියන්නේ ඒ වගේම තමයි මේකේ ප්‍රයිස් එක දැන් අද අපි කතා කරේ ප්‍රයිසස් ගැන ගොඩාක් වෙලාවට 2000න් අඩුවෙන් ගන්න පුළුවන් මේකත් රුපියල් 2000ක් වගේ හරියටම රුපියල් 2000ක් වගේ මුදලකට තමයි මේක ඔයාලට මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් හරි රිච් ලුක් එකක් තියෙන බොටල් එකක් හරි ලස්සනයි. ඔයාලා දැකලා තියෙදි ගොඩක් වෙලාවට මගේත් ෆේවරිට් බ්‍රෑන්ඩ් එක විදිහට ගොඩක් තැන්වල මම මේක පාවිච්චි කරනවා. අතරම මම පෞද්ගලිකව ගොඩක් කැමති ඩ්‍රින්ක් එකක් තමයි මේක. රයිට්. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේක ඇරෝම එක කොහොමද මේකේ ෆ්ලේවර් එක කියන එක. යන් අපි ගිහිල්ලා බලමු. මේක කොකොනට් මොකද මේක සියලසියක් කොකොනට් රකයක් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මීට ඉහතදී අපි කරා මේ රොක්ලන්ඩ් ඩිස්ටිලරියට මේ රොක්ලන්ඩ් එකටිගේ කොකොනට් ෆාම් එකට පොල් වත්තට ගිහිල්ලා එකටිගේ කොහොමද මේ පොල් මේවට ගන්න කියන එක ගැන අපි වීඩියෝ එකක් කරලා තියෙනවා අපි මෙතන ලින්ක් එක දාලා තියෙනවා ඔයා ඒක තවත් බලන්න නැත්නම් ඔයාට බලන්න පුළුවන් එකටිගේ ඒ ගන්න කොකොනට් වලින් තමයි මේක නිෂ්පාදනය කරන්නේ ඉතින් ඇත්තටම මේක හොඳ කොකොනට් ඇරෝම එකක් තියෙන ඩ්‍රින්ක් එකක්. හරි. අපි ඊළඟට බලමු මේකට සෝඩා චේස් කරලා කොහොමද මේකේ ෆ්ලේවර් එක කියලා. අර අනිත් ඩ්‍රින්ක් වලට සාපේක්ෂව අපි මේක කිව්වා 147.2ක ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එකක් තියනවා කියලා. අපි දන්නවා සාමාන්යයෙන් රෂියන් වොඩ්කා එක්ක උනත් 140ක් වගේ තමයි මේ ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එක තියෙන්නේ. ඉතින් ඊට ඉතාම ආසන්නව යන ඩ්‍රින්ක් එකක් විදියට අපිට මේ ඩ්‍රින්ක් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒක තියෙන ස්ට්‍රොง එක, ස්ට්‍රෙන්ත් එක, ඒ ගතිය, ඒ හෑෂ්නස් එක ඒක ටිකක් හොඳට දැනෙනවා. සාමාන්‍යයෙන් අඩියක් ගන්න දරුණු විදිහට අඩියක් ගන්න කෙනෙකුට මේක ඇත්තටම හොඳ ඩ්‍රින්ක් එකක් අර මේක තියෙන ස්ට්‍රොง එක එක තියෙන ස්ට්‍රෙන්ත් එක හොඳට මේ ඩ්‍රින්ක් එකේ ඔයාගේ උගුර හරහා යනවා හොඳට බලා ගන්න පුළුවන් ඩ්‍රින්ක් එකක් තමයි මේක රයිට් රයිට් අපි ඊළඟට කතා කරන්න යන්නේ ඕල්ඩ් අරක් එක්ස්ට්‍රා ස්ට්‍රොง රොක්ලන් රයිට් ඔයාලට මතක ඇති මේ බොටල් එක මීට වඩා ගොඩක් වෙනස් විදිහට තමයි තිබ්බේ. දැන් ඒ කට්ටිය මේක ගොඩක් ලස්සන ඩිසයින් එකක් එක්ක ඒ වගේම බොක්ස් එකක් ඇතුළට දාලා ඒ කට්ටිය මේක දැන් මාකට් එකට දාලා තියෙනවා. රයිට්. ඉතින් මේ විදිහට තමයි දැන් මේ බොටල් එකත් එක්ක තියෙන්නේ. හරි රිච් ලුක් එකක් තියෙනවා. මේක ඇත්තටම ගොඩක් වෙලාවට යන් ජෙනරේෂන් එක අතර ගොඩක් පොපියුලර් ඩ්‍රින්ක් එකක් විදිහට ඕල්ඩ් එකක් එක ගොඩක් පොපියුලර් ඩ්‍රින්ක් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. එකක් එක තියෙන ක්වොලිටි එක ඒ වගේම තමයි ඒක තියෙන ප්‍රයිස් රේන්ජ් එක. රයිට්. ඒ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි හරි ලස්සන බොටල් එකක් තියෙනවා ඒකේ ගස් කොකොනට් මේ පොල් ගස් ඇඳලා ඒ වගේම ගොඩක් ලොකු විස්තරයක් කියලා නැහැ අපි ගිහිල්ලා බලමු ඇතුළට ගිහිල්ලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා ඔයාලට මේක නම බලපු ගමන් එක්ස්ට්‍රා ස්ට්‍රොง කියලා තියෙනවා ඒක නිසා ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේක මොන වගේ ඩ්‍රින්ක් එකක්ද වෙන්න යන්නේ කියන එක අනික මං හිතනවා මේක නොබියුපු කෙනෙක් නම් නැහැ සෑහෙන්න මේක ෆේමස් ඩ්‍රින්ක් එකක් මේකත් 100%ක් පොල් වලින් නිෂ්පාදනය කරන ලද අරක් එකක් තමයි. හරි. ඒ වගේම තමයි මේ අද අපි කතා කරන්නේ ප්‍රයිස් රේන්ජ් එක ගැන. මේක රුපියල් 1800කට වගේ 1800ක් 1900ත් අතර මුදලකට මේක ඔයාලට මිලදී ගන්න පුළුවන් මාකට් එකේ. ඒ වගේම තමයි මේකේ 134ක් ඇල්කොහොල් ස්ට්‍රෙන්ත් එකක් තියෙනවා. මේකේ 134ක් මේක අයිති වෙන්නේ ඕල්ඩ් ඇරක් කියන ඇරක් රෙගියුලර් ඇරක් නෙවෙයි ඕල්ඩ් ඇරක් කියන කැටගරි එකට තමයි පරණ අරක්කු කියන කැටගරි එකට තමයි මේක අයිති වෙන්නේ හරි අතරම හරියටම කිව්වොත් එහෙම මේක මිල රුපියල් 1880ක් වෙනවා ඉතින් අර රුපියල් 2000ට අඩුවෙන් හොයන කෙනෙකුට හොඳ බොටලයක් හොයන කෙනෙකුට මේකත් හොඳ බොටල් එකක් විදියට මට හඳුරලා දෙන්න පුළුවන් රයිට් අපි යන් කොහොමද මේකේ ඇරෝම එක ඊළඟට මේකේ ෆ්ලේවර් එක කොයි වගේද කියලා බලන්න Mm-hmm.
හරියටම හරි එක්ස්ට්‍රා ස්ට්‍රොං කියන ඒකට ගැළපෙනම අරෝම එකක් හොඳට තියෙනවා. ඒ කියන්නේ අර නහය ගලවගෙන යන හොඳ කොකොනට් ස්පිරිට් වල අරෝම එකක් කොකොනට් අරෝම එකක් මේකේ අපිට බලා ගන්න පුළුවන්. රයිට්. ඒක තමයි අරෝම එක ගැන කියන්න තියෙන්නේ. හරි. අපි ඊළඟට යමු. අර දැනෙන්න බොන කෙනෙකුට අර දැනෙන අරෝම එකක් මේකේ තියෙනවා. අපි බලමු. සෝඩා චේසර් කරලා. Right. අර විදිහම තමයි ප්ලේව එකත් DD එකට අපි දැන් මුලින් කතා කර රොක්ලන් ඩබල් ඩිස්ටිල් එකට සාපේක්ෂව රොක්ලන් ඩබල් ඩිස්ටිල් එක තරම්ම අර හාෂ්නස් එකක් එහෙම නැත්නම් අර සැර ගතියක් කුලට දැනෙන්නේ නැහැ. ඒ වුණාට අනිත් අරක් වලට සාපේක්ෂව යම් කිසි උගුරට සැර ගතියක් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන්. අර අර අපේ තියෙන ටේස්ට් බට් උඩට ඇදලා දාලා අර අමුතුම ෆීලිං එකක් දෙන අරක් එකක් විදිහට අපිට මේ රොක්ලන් එක්ස්ට්‍රා ස්ට්‍රොං කියන අරක් එක ඕල්ඩ් අරක් එක හඳුන්වන්න පුළුවන්. Right. ඒ විදිහට තමයි ඒක ගැන කියන්න තියෙන්නේ හොඳ වැලියු ඩ්‍රින්ක් එකක්. අපි යන් ඊළඟ අරක් එකට අන්තිම අරක් එක අද අපි අර රිවيو කරන්න යන්නේ ඒක ගැන කතා කරන්න යන් මේකෙන් පස්සේ. Right. අද අපේ දවසේ අන්තිම අරක් එක තමයි මේ. අපි මේක ගැන තමයි ඊළඟට කතා කරන්න යන්නේ. Right. හරි. මේක ලොකු විස්තරයක් පෙට්ටිය ලියලා නැහැ. ඒකින්ද ගත්ත ගමන් කඩන්න හිතුණා. කැඩුවා පෙට්ටිය. හරි. අපි බලමු එළියට අරගෙන මොන වගේද කියලා මේකේ කතන්දරේ. හරි. ඔව් මේක කියලා තියෙනවා මේ DCSL old arrack කියන්නේ ලංකාවේ තියෙන පරණම old arrack වලින් එකක් විදිහට අපිට අපි හැමෝම දන්න විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අර අපි අද කතා කරන budget range එකට 90 රුපියල් 1830කට වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ සැර 133.5ක් වගේ තමයි මේක තියෙන්නේ. හරි. එතකොට මේකෙත් පෙරන ලද පොල් අරක්කු. ඒ කියන්නේ 100%ක් අර විදිහටම පොල් අරක්කු එහෙම නැත්නම් පොල් රා වලින් නිෂ්පාදනය කරපු එකක් තමයි මේ අරක් එක ඇවිල්ලා. රයිට්. ඒ ටික තමයි මේ ගැන කියන්න තියෙන්නේ. ඊට අමතරව මේ කට්ටිය කියලා තිනවා මේක හල්මිල්ල වැට්සොල. ඒ කියන්නේ හල්මිල්ල බැරල් ඇතුලේ තමයි මේක පදම් කරන්න කියලා මේක හදපු කට්ටිය DCSL එකේ කියලා තියෙනවා. හරි. අපි ඊළඟට ගිහිල්ලා බලමු කොහොමද මේකේ ප්ලේව එක කොහොමද මේකේ ඇරෝමා එක කියන කාරණාව. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේකේ ඔව් මේකෙත් කොකොනට් ස්ප්‍රිට් කොකොනට් අරෝමා එක ගොඩාක් වෙලාවට දැනෙනවා. ඊට අමතරව මං හිතනවා මේකේ ඊට අමතරව යම්කිසි අරෝමා එකක් එනවා. ඒක ගොඩාක් වෙලාවට මේ හල්මිල්ල බැරල් වලද මට ඒක හරියටම නිශ්චිතව කියන්න බෑ. ඒ වුණාට මේ අර අනිත් හැම එකකටම වඩා වෙනස් අරෝමා එකක් තමයි මේක තියෙන්නේ. මට ඒක හොඳද නරකද කියන්න බෑ. ඒක ඩිෆෙන්ඩ් වෙන්නේ මේ ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක. මම නම් ඇත්තටම ගොඩක් වෙලාවට මේකේ මේ අරෝමා එකට ගොඩක් ලොකුවට ආස නැහැ. උනාට මේ සමහර කට්ටිය ඉන්නවා මේ අරෝමා එකටත් කැමති. හරි. ඊළඟට අපි යන් බලන්න කොහොමද මේකේ ෆ්ලේවර් එක කියලා. හරි. අපි දගමු සෝඩා. Right. Right. ඇත්තම මේ ගොඩක් වෙලාවට මේ තියෙන්නේ මේක ෆ්ලේවර් එක ඇවිල්ලා මේ ගොඩක් ස්ට්‍රොං ෆ්ලේවර් එකක් නැහැ. අර අරෝමා එක ගොඩක් ස්ට්‍රොං ගතියක් තිබ්බට ෆ්ලේවර් එක එහෙම ලොකු ස්ට්‍රොං එකක් නැහැ. සාමාන්‍යයෙන් මැද ස්මූත් ගතියක් තියෙනවා. එහෙම කිසි ප්‍රශ්නයක් නැතුව උගුරෙන් පල්ලෙහාට දාගන්න පුළුවන් අමාරුවක් නැති බොටල් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. හරි. ඉතින් ඒ විදිහට තමයි අද අපි රිවيو කරේ. අපි ගත්ත අපිට රුපියල් 2000ට වඩා ගන්න පුළුවන් හොඳම අරක් බ්‍රෑන්ඩ්ස් ටික අපිට ගන්න පුළුවන් හොඳම අරක් බ්‍රෑන්ඩ්ස් ටික අපි රිවيو කරේ. ඉතින් ඒකට අපි IDL එකෙන් ඊට පස්සේ Mendis එකෙන් Rockland එකෙන් ඒ වගේම DCSL එකෙන් ඒ කියන්නේ ලංකාවේ ලීඩින් බ්‍රෑන්ඩ්ස් හැම එකකින්ම ගන්න පුළුවන් හොඳම අරක් සෙට් එක තමයි අපි ඔයාලට ගෙනල්ලා පෙන්නුවේ ඒ ප්‍රයිස් රේන්ජ් එක යටතේ තියෙන.
ඉතින් මම හිතනවා ඔයාලට මේක ගොඩක් වෙලාවට වැදගත් වෙයි ඊළඟ සැරේ ඔයා බාරකට ගියාම ඔයාට හොඳම දේ ඔයාට ගැළපෙනම දේ ගන්න පුළුවන් වෙයි මේ වීඩියෝ එක ගොඩක් උදව් වෙයි කියලා හිතනවා මොකද මේ එකින් එකට තියෙන වෙනම characters වෙනම flavors වෙනම aromas ඉතින් ඒක නිසා ඒක ඔයාට ලොකු උදව්වක් වෙයි කියලා අපි විශ්වාස කරනවා right ඉතින් මේ වගේම තමයි අමතක කරන්න එපා අරක් උබන හැම වෙලාවකම सोडा चेस करे ना वतर उन्न कमें सोडा नेताइस कटे दागन एक विधि तमें हर विधि ड्रिंक एंजॉय करना तो वेरल विधि चेस कर लखन दसल फेसबुक ग्रूप तीना हेमदे एम तीना कटे फोटो दापे विहिल तम हम तक करना लिक्विड शो के सब्सक्राइब करना हेमदाम मे वगे गुडाक देना गन पुलवा लिक्विड शो के එවගේම තමයි දැන් අපි හදලා දිනා අපිත් Facebook group එකක් හරි බේබද්දන්ගේ සංගමය කියලා තියෙන්නේ නම නම් පොඩ්ඩක් අවුල් ඒ උනාට බේබද්ද වෙන්න නෙමෙයි අපි කියලා දෙන්නේ ඒ group එකේ හරියට බොන්න ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට ඒක දාන්න පුළුවන් අපේ group එකේ member කෙනෙක් වෙලා ඔයාලට දාන්න පුළුවන් අපි යටින් link එක දාලා තියෙනවා ඒක හරහා ඔයාලට join වෙන්න පුළුවන් බේබද්දන්ගේ සංගමය powered by liquid show කියලා තියෙන්නේ ඉතින් ඔයාලට තියෙන ප්‍රශ්න ඔයාලට තියෙන ගැටලු ඔයාලා බොන දේවල් අපිට ඒකේ ඔයාලට අපි group එකක් විදිහට share කරගන්න පුළුවන් එතෙන්දී ඔයාලට තියෙන ප්‍රශ්න අපිට shout out කරන්න පුළුවන් මොකද මම ඒක නිතරම අධීක්ෂණය කරගෙන බලාගෙන ඉන්නේ. ඒ වගේම තමයි Instagram liquid show by anuradha follow කරන්න මතක කරන්න එපා. Twitter ත් අපි ඉන්නවා. Facebook ත් අපි ඉන්නවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් අපි follow කරලා තියාගන්න. ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි දැන් අපි TikTok ත් ඉන්නවා. හරි? ඒකෙන්ද TikTok link එකත් යටින් දාලා තියෙනවා. මේ අමතක කරන්න එපා. ඔයා TikTok ඉන්නවා නම් ඒකත් follow කරන්න. Right? එවගේම තමයි ඔයාලට මේ වගේන තව අයිඩියාස් තියෙනවා නම් අපි කරන්න ඕනේ මොනවද ඔයාලට දැනගන්න ඕනේ තියෙන ප්‍රශ්න එවගේන අයිඩියාස් තියෙනවා නම් අපිට ඉදිරිපත් කරන්න අපි ඒවට උත්තර දෙන්න ඒ වගේ ඔයාලගේ අදහස් වෙනුවෙන් ප්‍රෝග්‍රෑම් කරන්න අපි බලාගෙන ඉන්නවා ඉතින් හරි ඒ ටික තමයි කියන්න තියෙන්නේ මම හිතනවා දැන් කියවුව ඇති කියලා මම හිතන්නේ බීලා ඉඳලා මම දැන් හතකින් ගහලා ඉන්නේ ඒකින්ද වෙන්නේ වැඩියෙන් කියවන්නේ ඒක නිසා අදට මෙතනින් ප්‍රෝග්‍රෑම් එක ඉවර කරනවා ආයෙත් දවසක අපි ලිකුඩ් ෂෝ එකෙන් හමු වෙමු මං ගිහිල්ලා එන්න ටටා බයි